සුබ දවසක් වේවා හැමෝටම. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ Windows 10 වල අප්ඩේට් එක permanent off කරන්න කියලා. ඉතින් අපි යමු අද අපේ වීඩියෝ එකට. ඉස්සෙල්ලාම අපි බලමු මොකද්ද මේ Windows update එකක් කියන්නේ කියලා. ඇත්තට Windows update එකක් කියන්නේ අපේ operating system එකට අලුතින්ම එකතු වෙන feature එකක් හෝ bug fixing එකක් වෙන්න පුළුවන්. ඉතින් මේ අලුතින්ම add වුණ feature එක අපි අපේ භාවිතා කරන computer එක හෝ laptop එකේ operating system එකට add වෙන එක තමයි Windows update එකක් කියලා අපි හඳුන්වන්නේ. ඉතින් අපි අපේ පාවිච්චි කරන computer එකට internet connect කරලා තියෙනවා නම් අපේ කම්පියුටර් එක ඔටෝ මේ අප්ඩේට් එක new feature එක download වෙලා install වෙන විදිහට තමයි මේ කම්පැනි මේ operating system හදලා තියෙන්නේ. හැබැයි මේ අප්ඩේට් එන එක සමහර වෙලාවට අපිට පොඩි කරදරයක්. මොකද අපි ඉන්ටර්නෙට් කනෙක්ට් කරපු ගමන් අපේ data ටික ඔක්කොම ඒකට waste වෙනවා. අපිට මේ අප්ඩේට් එක off කරලා තිබ්බේ නැත්නම් අපේ කම්පියුටර් එක අප්ඩේට් කරලා තිබ්බේ නැත්නම් ලොකු කරදරයකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ගොඩක් අය කරන්නේ මෙන්න මේ අප්ඩේට් එක ඕෆ් කරලා එතනින් එහාට වැඩ කරන්න ගන්න එක. ඉතින් අපි බලමු කොහොමද මේ අප්ඩේට් එක ඕෆ් කරගෙන වැඩ කරන්න කියලා. මම ඔයාලට ක්‍රම දෙකක් කියා දෙන්නම්. ඒ කැමති විදිහට try කරන්න. මේ අප්ඩේට් එක permanently ඕෆ් කරගන්න ඔයාලට මේ ක්‍රම දෙකෙන් පුළුවන්. අපි දැන් කතා කරන්න යන්නේ මේ Windows update එක off කරගන්න යන පළවෙනි ක්‍රමය. ඉතින් මේක අපි කරගන්න යන්නේ services වලට ගිහිල්ලා ඒකේ Windows update කියලා තියෙන service එක disable කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා මෙන්න මෙතන Windows button එක උඩ click කරලා මෙතන type කරන්න services කියලා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට services කියන එක open වෙනවා, suggest වෙනවා. මේක click කරලා එහෙම නැත්නම් enter කරලා ඔයාලට පුළුවන් මේක open කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේ services වලට යන්න තව ක්‍රමයක් තමයි ඔයාගේ computer එකේ task manager එකට යන්න. ඉතින් ඔයා දන්න ඕනම ක්‍රමයකට task manager එක open කරගන්න මෙන්න මේ වගේ. task manager එක open කරගත්තට පස්සේ මේකේ තියෙන අවසාන tab එක තමයි services කියන්නේ. ඒ services කියන tab එකට යන්න. ඒ tab එකට ගියාට පස්සේ මෙතන පල්ලෙහා යටම තියෙන open services කියලා. ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ window එකක් තමයි එන්නේ services open කරගත්තාම. ඊට පස්සේ මේ කැමති එකක් උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ Windows update කියලා feature එකක් තියෙනවා. ඒක හොයාගන්න ඕනේ service එක. W අකුර press කරන්න keyboard එකේ press කරන යනකොට මේ W අකුරෙන් තියෙන හැම එකම ඔයාලට suggest වෙනවා. ඒකේ හොයාගන්න මේ Windows update කියන service එක. ඉතින් මෙන්න මෙතන තියෙනවා Windows update කියන service එක. ඒක ඇවිල්ලා බලන්න වාගේ මෙන්න මෙතන status එක තියෙන්නේ මොකද්ද කියලා. status එක running තියෙනවා කියන්නේ ඔයාගේ මේ Windows update එක දැනට on කියන මට්ටමේ තමයි තියෙන්නේ. ඉතින් ඒක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන startup type එක disable දාන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා stop කියලා බටන් එකක්. ඒ බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මෙතන service status එක stop කියලා වැටුණා. ඊට පස්සේ මේක apply කරලා okay කරන්න. ඊට පස්සේ බලන්න ඔයාගේ මේක Windows update එක ආයෙ හොයාගන්න මේ තියෙන්නේ. එතකොට මේකේ තියෙන දැන් මේක startup type එක disable කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාගේ computer එකේ Windows update එක off කරගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ Windows update එක disable කරගන්න පුළුවන් සාර්ථකම ක්‍රමය. මොකද අර services එක සමහර වෙලාවට ඔටෝම change වෙන්න පුළුවන්. running මට්ටමට status එක change වෙන්න පුළුවන්. හැබැයි ඊළඟට අපි කරන්න යන එක එහෙම වෙන්නේ නැහැ. අපි කරන්න ඕනේ මේකේ තියෙන policy එක වෙනස් කරගන්න. ඉතින් අපි එතන click කරලා මෙතන type කරන්න ඔයා gp edit.msc කියලා. එතකොට ඔයාලට මෙන්න මේ වගේ එකක් suggest වෙනවා. ඒක open කරගන්න ඕනි. හරිද? එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන type කරන්න policy කියලා.
හරිද? එතකොට මෙන්න මෙතනවා edit group policy කියලා එකක් එනවා. ඒක ක්ලික් කරලා open කරගන්න. එතකොට ඔයාලට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් තමයි බලා ගන්න පුළුවන්. හරිද? ඒකේ තියෙනවා මෙන්න මේ විදිහට මේ පැත්තෙන් ටැබ් ටිකක්. ඒකේ තියෙනවා මේ computer configuration කියලා. computer configuration එක යටතේ තියෙනවා මේ Windows settings කියලා එකක්. හරිද? ඊට පල්ලෙහාන් ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා මේ administrative template කියලා. හරිද? ඉතින් ඒක යටතේ තියෙනවා මේ Windows component කියලා එකක්. ඒක ඩබල් ක්ලික් කරන්න. ඒක ඩබල් ක්ලික් කරාම පල්ලෙහාට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ තියෙනවා Windows update කියලා ෆීචර් එකක්. ඒක ඩබල් ක්ලික් කරලා open කරගන්න. ඉතින් open කරගත්තාම මෙන්න මේ විදිහට තවත් එක ටිකක් list වෙනවා. ඒකේ බලන්න මෙන්න මෙහෙම තියෙනවද කියලා configure automatic update කියලා. හරිද? ඒක ඩබල් ක්ලික් කරලා open කරගන්න. open කරගත්තට පස්සේ ඔයාලා අනිවාර්යෙන් ඔයාලගේ තිබ්බොත් මෙන්න මෙතන enable කියලා තිබ්බොත් ඒක disable දාලා මේක apply කරලා okay කරන්න. එතකොට ඔයාගේ කම්පියුටර් එකේ Windows update permanently disable වෙලා යනවා. ඉතින් ඔයාලට Windows update එක කරගන්න ඕන නම් ආයෙ මෙන්න මේ විදිහටම ඇවිල්ලා මෙතන තියෙන status එක මාරු කරගන්න වෙනවා. හරිද? ඉතින් මෙන්න මේක try කරලා බලන්න. ඔයාගේ කම්පියුටර් එකේ Windows update ආයේ එන්නේ නැහැ. තියෙන විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. බය නැතුව ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා ඔයාගේ data ටික කිසිම waste එකක් වෙන්නේ නැතුව ඔයාට එදිනදා වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඉතින් මොකක් හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න පල්ලෙහාන්. මම ඔයාලට help කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේක හොඳ වීඩියෝ එකක් වෙයි කියලා ඔයාලගේ කම්පියුටර් එකේ ඉදිරි වැඩ කටයුතු සාර්ථකව කරගන්න.